අද මම ඔයාලත් එක්ක අල බැදුමක් හදනවා. මේක ඇත්තටම විශේෂ අල බැදුමක්. අපේ පුංචි ළමයි ගොඩක් ආසාවෙන් කන බැදුමක් මේක. ඕගොල්ලන්ට ටිකක් මුහුරු ඇති. මම කියලා දෙන්නම් මේක ක්‍රිස්පි අල බැදුමක්. අපට අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මුලින්ම බලමු. බීලුණු, අල, අපි අර්ථාපල් කුඩා අර්ථාපල් අරගෙන තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ කුඩා ගෙඩි වලින් අර්ථාපල් තෝරගන්න. කරපිංච අවශ්‍ය වෙනවා. මම චිකන් පොඩ්ඩක් අරගෙන තියෙනවා. ඔයාලට මේක චිකන් නැතුව හදා ගන්නත් පුළුවන්. චිකන් වෙනුවට ඔයාලට උඹල කඩවල නම් හදා ගන්නත් පුළුවන්. ඇත්තටම චිකන් අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. චිකන් අවශ්‍යම නැහැ. ඊළඟට කෑලි මිරිස්, ලුණු කුඩු. ඔයා මතක තියාගන්න ඕන මේ අල බැදුම හදනකොට ඔයාගේ රස අනුව මේ අල බැදුම හදා ගන්න පුළුවන්. මිරිස් අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාලට බීලුණු අඩුවෙන් ගන්න පුළුවන්. බීලුණු වලට අකමැති කෙනෙක් නම් අල වලට අකමැති කෙනෙක් නම් අල අඩුවෙන් ගන්න පුළුවන්. මම අරගෙන තින්නේ බීලුණු එකකට අල දෙක වෙන්න. ඒ කියන්නේ බීලුණු ග්‍රෑම් 100ක් ගන්නවා නම් අල ග්‍රෑම් 200ක්. ඒ විදිහට. ඔයාලට පුළුවන් අල ග්‍රෑම් 100කට බීලුණු ග්‍රෑම් 200ක් දාලා මේ බෙදම හදාගන්න. ඉන්ග්‍රීඩියන්ට්ස් වලට වෙනස් කරලා හදාගන්න පුළුවන්. හැබැයි අල වැඩි වුණාම මේ බෙදම හුඟක් රසයි. අපි බලමු අල බෙදම හදාගන්න ආකාරය. මුලින්ම අපි අපේ අල ග්‍රේඩ් කරගන්න ඕන. ඔයා මතක තියාගන්න මේ අල බෙදුම හදන්න නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ ග්‍රේඩරයක් ගන්න ඕන. මේක ලොකු මුදලක් උනේ නැහැ මට. රුපියල් 75ක් වගේ මිලකට වාට වෙළඳපොලෙන් ගන්න පුළුවන්. අල ගෙඩිය මෙන්න මේ විදිහට අරගෙන මේ ග්‍රේඩරෙන් මෙන්න මෙහෙම ග්‍රේඩ් කරගන්නවා. එකවරකට එක අල ගෙඩියක් ග්‍රේඩ් කරලා ඒ අල ගෙඩිය තෙල් තාච්චියට දාලා බෙද ගන්නවා. අල ඔක්කොම එකපාරට ග්‍රේඩ් කරගන්න එපා. ග්‍රේඩ් කරගත්තොත් අල ටික කහට පිපෙන්න ගන්නවා. මෙන්න මේ විදිහට අල ටික සිහින් කූරු හිටින්න ග්‍රේඩ් කරගන්න ඕන. මේ අල ටික ග්‍රේඩ් කරගන්නකොට ඔයාලට පුළුවන් නම් තෙල් තාච්චිය ලිපේ තියාගන්න වඩා පහසුයි. අල ටික ග්‍රේඩ් කරන ගමන් තෙල් තාච්චිය ලිපේ තියලා අල ටික බෙද ගන්න. මම තාච්චියක් ලිපෙන් තියලා ලිප පත්තු කරගන්නවා. ඊළඟට මේකට මම පොල් තෙල් දානවා. අපි ග්‍රේඩ් කරගන්නකො අල ටික ප්‍රවේශමට මේ තෙල් තාච්චිය රත් වුණාම දාලා ටික ටික බෙද ගන්නවා. තම තෙල් රත් වෙලා මදි. දැන් මේ අල ටික බෙදනකම් අපි නැවත අල ටික එක එක ග්‍රේඩ් කරගන්න ඕන. මේ විදිහට ඒ අල ටික බෙදන අතරට තව අලයක් ග්‍රේඩ් කරගන්න. ඔයා එක අලයනේ බෙද ගන්න. වැඩිපුර
අර ග්‍රේඩ් කරගන්න එපා. එහෙනම් පහට පිටෙනවා. එතකොට මේ බැදුම ලස්සන වෙන්නේ නැහැ. මේ වගේ golden brown color එක එනකම් අපේ සිහින් ගාගන්න quality එක බැදගෙන යාලා ටික අපි මේ විදිහට වෙන භාජනයකට ගන්නවා. පුළුවන් තරම් අර පිළිමැස්මින් කරන්න ඔයා මේක තෙල් වැඩිපුර වැය කරන්න එපා. මොකද මේ දවස්වල තෙල් වල මිලත් අධිකයි. දැන් අපි මේ පෙරාගන්න quality එක මෙන්න මේ වගේ භාජනයකට තෙල් පෙරෙන්න දානවා. දැන් මම ඔයාලට පෙන්නන්නම් ආයෙම තෙල් තාච්චිය. දැන් ආයෙම මම මේක කරගන්න අනිත් කලගිරිය මේ විදිහට දානවා. අන්න ඒ විදිහට ප්‍රමාණිකව ඔයාලට මේ වලට තේරුම් බෙදගන්න. නැවත ඇත්තටම වැඩි වෙලාවක් යන්නේ නැහැ. විනාඩි 2කින් වගේ මේ golden brown color එකට එනවා. ඊළඟට අපි අපේ බීලුණු ටික බෙද ගන්නවා ක්‍රිස්පි වෙන්න. මෙන්න මේ කලර් එකට ලුණු ටික එනකොට golden brown color එකට ලුණු ටික බා ගන්න ඕනේ. ඊළඟට මම චිකන් ටික බෙද ගන්නවා. චිකන් ටික මෙන්න මේ වගේ golden brown color එක යනකොට බා ගන්න ඕන. ප්‍රවේශමෙන් ආ ලිපේ ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. ලිපේ ගින්දර වැඩි කරගත්තොත් කර වෙනවා. ඉතාලම ප්‍රවේශමෙන් කරගන්න ඕන මේ බෙදම හදනකොට ලිපේ ප්‍රශ්නේ. නැවට පේනවා උදා චිකන් කෑලි ටික golden brown color එකට ඇවිල්ලා. දැන් මම ඒක මේ විදිහට බා ගන්නවා. දැන් මම අපේ කරපුංච කොළ ටික බෙද ගන්නවා. පාට පුළුවන් නම් වෙනම සස් පානක් කරගෙන ඒකට පොල් තෙල් මේස හැඳි දෙකක් දාලා මේ විදිහට කරපුංච කොළ ටික බෙද ගන්නවා. ඒ තෙල් තාච්චියට මුණක් කමක් නැහැ දාලා බෙද ගන්නවා නම් මම මේක මික්ස් කරන්න ඉඩකඩ මදි නිසා වෙනම සෝස් පෑන් එකක් ලිපෙන් දියලා මේ විදිහට කරපුංච කොළ ටික බෙදගත්තා. මෙතනදී ඔයා මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. දැන් අපි ඊළඟට මේකට මිශ්‍ර කරන්නේ කෑලි මිරිස්. කෑලි මිරිස් මිශ්‍ර කරනකොට කැස්ස එනවා. කුංචි බබාලා එන ළඟ තියාගෙන මේ වැඩේ කරන්න එපා. කරපුංච වල කොළ පාට කලර් එක ඩිස්කලර් වෙන කලින් අපි කෑලි මිරිස් දාලා යනවා. මේ ඉන්ද්‍ර ගොඩාක් අඩුවෙන් කියන්නේ මම මොකද මේක ඉක්මනින් කර වෙන්න ගත්තොත් මට ඕගොල්ලන්ට මේක කියලා දෙන්න බැරි වෙනවා මට කැස් වෙනවා ඒක නිසා දැන් අපි මේකට අපි ගන්න කුරුළු වලින් ටිකක් මිශ්‍ර කරගන්නවා මිශ්‍ර කරගෙන මේක හොඳට හැඳි ගාලා ඉස්සෙල්ලාම බැදගත්තු චිකන් ටික මේ විදිහට දාලා හොඳට මිශ්‍ර කරගන්න. ඊළඟට අපි බෙදගනිපු
ලුණු ටික මේ විදිහට දාලා හොඳට මික්ස් කරගන්න. දැන් මම බෙදගන්නු අල ටික බෙදුමට එකතු කරනවා. මේ බෙදුම හදනකොට මතක තියාගන්න යුතු කාරණාවක් තියෙනවා. ඔයා චිකන් බදිනකොටවත් අල බදිනකොටවත් ලුණු බදිනකොටවත් ලුණු මිශ්‍ර කරන්න එපා. ලුණු මිශ්‍ර කරලා බැද්දොත් මේක බදින්න අමාරුයි. අල ටික මැරෙනවා. ක්‍රිස්පි ගතියට එන්න නම් ලුණු මිශ්‍ර නොකර බදින්න ඕන. බැදුම ෆිනිෂ් කරනකොට තමයි අපි ලුණු මිශ්‍ර කරගන්නේ. අතුරු කරගන්න ලුණු කුඩු ටික නැවත මේකට මේ විදිහට එහෙ ගන්නවා. එහෙම හොඳට මිශ්‍ර කරනවා. දැන් මට පේනවා ඇති අපි හදාගත් අල බෙදුම. මේක වාට සුමානයක් වුණත් තියාගෙන කන්න පුළුවන්. හැබැයි මේකට චිකන් වෙනුවට උඹල ගඩු ටිකක් හරි කාලමැස්සු ටිකක් වුණත් කමන්නේ මිශ්‍ර කරගන්නවා නම් නැත්නම් මේ දෙකම නැතත් අලයි ලුණු වලින් විතරක් හදාගන්නත් පුළුවන්. චිකන් දැම්මම දවසකින් දෙකකින් වගේ මේ අල බෙදුම ඉවර කරන්න ඕනේ. තියාගෙන කන්න අමාරුයි. චිකන් නැතුව හැදුවොත් මාට විශේෂයෙන්ම රාජකාරී කටයුතු වලට යන කාන්තාවක් නම් මේක වාට සතියක් ඉරිදා හවසට වගේ හදලා දෙලා සඳුදා දැන් සිකුරාදා වෙනකම් වාට මේක හොඳට එයාටයිට් කන්ටේනර් එකකට හරි බෝටල් එකකට හරි දාලා තේ ආහාරයට අරගෙන යන්න පුළුවන්. දරුවන්ටත් දරුවන්ගේ කැම පෙට්ටියට දාලා දෙන්න පුළුවන්. විශේෂයෙන් වාගේ දරුවෝ මේකට හුඟක් ආස වෙවි. මම අද ඔයාලට ක්‍රිස්පි අල බැදුමක් හදන ආකාරය කියලා දුන්නා. බලන්න මේකේ ලස්සන. මට මම පෙන්නන්නම් මේ අල කෑලි මේක කරනකොට කැඩෙනවා. මේ බලන්න. මේක හරිම රසයි. විශේෂයෙන්ම පුංචි ළමයි හුඟක් ආස වේවි මේ අල බැදුමට. ඔයත් මේ විදිහට අල බැදුමක් හදලා ඔයාගේ දරුවන් ඔයාගේ සෑමියා ඔයාගේ දෙමව්පියෝ එක්ක රස විඳී කියලා මම බලාපොරොත්තු වෙනවා. මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ආයි හමු වෙනතුරු ආයුබෝවන්.